Hello guys, ඔයාලගේ වාසනාව ආදරය කරනවා සමගින් නැවතත් Gaming PCL YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. හරි guys, ඉතින් ඔන්න මං අද අරන් ඇවිල්ලා තියෙන ගේම් එක තමයි Subway Surfers. Osaka update එක තමයි ගෙනාවේ guys. දැන් මං ඔයාලට කිව්වේ Gaming PSL කියලා. ඒ වුණාට guys මම channel එක වෙනස් කරා. මගේ channel එකේ නම තමයි අලුත්ම නම PSL Bro. හරි guys, ඉතින් ඔන්න ඔයාලා Free Fire වල ඉන්නවා නම් මගේ ID එකත් ගහලා බලන්න. ID එක තමයි 11යි 40යි 86යි 63යි 955. හරි guys, ඉතින් ඔන්න පේනවා ඇති අපිට ඇවිත් තියෙන මේවා ටික අලුත් අප්ඩේට් එකේ guys. මෙයාව අපිට ගන්න පුළුවන් සරුව මේ no floor challenge එකෙන් guys. පේනවා ඇති මං පළවෙනි ටිකේ ඉඳලා ස්ටේජ් 1 එක කම්ප්ලීට් කරා. ඊට පස්සේ 2 එක ගැහුවා, 2 එකත් කම්ප්ලීට් කරා. 3 එක ගහලා 3 එකත් කම්ප්ලීට් කරා. ඊට පස්සේ 4 එකත් කම්ප්ලීට් කරා. දැන් guys 5 එක තියෙන්නේ පේනවා ඇති guys ගැම්මට ගැහුවා. මිලියන ගාණක් ගහලා තියෙන මිලියන 15 මට මෙයාව අන්ලොක් වෙනවා. හරි guys, මං ඔන්න චැනල් එකත් වෙරිෆයි කරලා තියෙන්නේ. හරි guys, අපිට මෙන්න මෙයාව අපිට හම්බෙනවා. මෙන්න මේ ටෝකන් වලින් අපිට ගන්න පුළුවන් මෙන්න මෙයාව. ඊට පස්සේ guys අපිට මේ දේවල් හම්බ වෙනවා. ඊට පස්සේ අපිට පේනවා ඇති පොඩි බෝඩ් එකක් තියෙනවා. ඒ බෝඩ් එක වගේම අපිට මෙන්න මේ බෝඩ් එකත් හම්බ වෙනවා. මම මේ බෝඩ් එකත් ගත්තා. හරි guys, මං ළඟ බෝඩ් ගොඩාරියක් තියෙනවා. මං ගොඩාරියක් බෝඩ් තියාගෙන ඉන්නේ. guys පේනවා ඇති මේක තමයි අපිට හම්බුණු බෝඩ් එක. හරි guys, මේ බෝඩ් එක තියෙනවා අපි ළඟ. ඒ වගේම මේ බෝඩ් එක තියෙනවා. මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. මේක තමයි guys අනිත් අප්ඩේට් එකේ තිබ්බ එක. අර හාවෙක්ගේ මේකත් තිබ්බේ එන්නේ අප්ඩේට් එක. මේක guys අපිට ගන්න පුළුවන් මොනවාද ගානක් දීලා මට මතක නෑ guys. හරි මේක තමයි Earth Run board එක. Earth Run එකෙන් හම්බෙන මේක කලින් අප්ඩේට් එකේ තිබ්බ එක. මේ තියෙන guys Oxford එකේ තියෙන එක. මේ guys අපිට හම්බෙන එක ෆ්‍රී හම්බෙන එක ඔයාලා දන්නවනේ. මේක සල්ලි දීලා ගන්න පුළුවන්. මේකත් අපිට ෆ්‍රීම හම්බෙන එක පළවෙනියටම ගේම් එකට හම්බෙන. මේක guys මේ කලෙක්ෂන් එකෙන් ඔයාලට පේනවා ඇති කලෙක්ෂන් එකෙන් අපිට මේ 850ක් ගත්තට පස්සේ කර්සර් එක හම්බ වෙනවා. මං කිව්වා හරි කියලා හිතෙනවා guys. හරි අපිට කර්සර් එකක් තියෙනවා. ඊට පස්සේ අපිට මේ බෝඩ් එක තියෙනවා. මේ බෝඩ් එකත් guys අරකෙම තමයි තියෙන්නේ. අර කලින් අප්ඩේට් එක මේ ට්‍රික් ඕ ට්‍රීට් එකේ බෝඩ් එක guys. මං ඒකත් ගත්තා. ඒක ගහලා මේකත් හම්බ වෙනවා guys අපිට ෆ්‍රී නෙමෙයි. ඕක ගානක් දීලා ගන්න ඕනේ. මගේ කවදා හරි ගන්න කියලා හිතන් ඉන්න guys මෙන්න මේ බෝඩ් එක, මේ බෝඩ් එක පට්ට, මේ බෝඩ් එකත් පට්ට. හරි guys ඔයාලට මං පෙන්නුවේ නෑ මං ළඟ ඉන්න කැරක්ටර්ස්ලා. මේක මං ගන්නවා, මේකත් ගන්නවා, මේක පුළුවන් වුණොත් ගන්නවා guys. එතකොට guys අපිට මං ළඟ ඉන්නවා මර්ලන් ට්‍රිකි ඉන්නවා. ඒ කියන්නේ guys අර කලින් අප්ඩේට් එකේ ක්‍රොසි රෝඩ් චැලෙන්ජ් එකක් තිබ්බා. ඒකේ guys අපිට මේ ඉවෙන්ට් කොයින් 40000ක් දීලා මෙයා ගන්න පුළුවන්. සෝල් හිටියා guys plant ඉන්වෙස්ටර් එකේ. ඊට පස්සේ මේ කලින් අප්ඩේට් එකේ හම්බුණා අන්තිමට හම්බෙන අර කැරක්ටර් එක. මෙයාවත් ගන්න පුළුවන් අපිට ඉවෙන්ට් කොයින් දීලා. මේ නින්ජා ඔයාලා දන්නවා ඉතින් ස්ප්‍රයික් ඉන්නවා. ඊට පස්සේ ෆ්‍රෙෂ් ඉන්නවා. ට්‍රිකිගේ තුනම තියෙනවා. ෆ්‍රෙෂ්ගේ තුනම තියෙනවා. ඒ වගේම ජේක්ගේ තුනම තියෙනවා guys. ඒ විතරක් නෙමෙයි මට ඩයිනෝ එකක් තියෙනවා. එතකොට මේ ටාබොට් ඉන්නවා, ලක්ස් ඉන්නවා, යුටානික් ගත්තා ගයිස්. තව චුට්ටයි තියෙන යුටානික් දෙකක් ගන්න. නෑ චුට්ටක්වත් නෙමෙයි ගයිස්, ඊට වැඩිය තියෙනවා. හරි ගයිස්, වටෙන් පිටින් සද්ද එනවා නම් ගණන් ගන්න එපා ගයිස්. අද මං ප්ලේ කරන්න හදන්නේ no floor challenge එක තමයි. හරි ගයිස්, දැන් අපි ප්ලේ කරමු. ඕකේ, එහෙනම් අපි ප්ලේ කරමු. නයිස්. සරුවගෙන් තමයි ගයිස් ප්ලේ කරන්නේ. මං හිතන්නේ මේ ගයිස් අමුතුම අප්ඩේට් එකක්. මේක අපිට හම්බෙන එකක්. ඕකේ, ඒක අපි ගහමු ගයිස්. මෙන්න මේක අපිට ඇඩ් දෙකක් බලලා ගන්න පුළුවන්. මං පටස් ගාලා ඇඩ් දෙකක් බලලා මේක නිකන් අර අමුතු බබල් එකක් තියෙනවා. ඒ බබල් එක හම්බ වෙනවා. අපි ඒ බබල් එක අරගෙන සුටුස් ගාලා එන්නම්. තප්පර 90කට ගන්න හොඳේ. ඕකේ ගයිස්, පේනවා ඇති අපි ළඟ තියෙන බබල් එක. ගයිස් පේනවා ඇති අපිට මේවා ගොඩක් හම්බ වෙනවා. ඒ කියන්නේ ගයිස් ඔයාලට පේනවා ඇති මං ළඟ ස්කෝර් බූස්ටර්ස් එහෙමත් තිබ්බ හින ගොඩක්. මං ගයිස් ඒ ස්කෝර් බූස්ටර්ස් එහෙම ගත්තේ. අන්න ගයිස් පොඩි ලැග් එකක් ගියා ගණන් ගන්න එපා. මං ඒක හදාගෙන එන්නම්. ගයිස් පොඩි කේස් එකක් ගියා ගණන් ගන්න එපා. දැන් හරියනවා ඒක. ඒ ගයිස් එක එක වෙලාවට පොඩ්ඩක් පිස්සු කෙලනවා ගණන් ගන්න එපා. හරි ගයිස්, මං ඔයාලට කිව්වද දන්නේ නෑ මං චැනල් එක වෙරිෆයි කරා. ඒත් ගයිස් මං එච්චර වීඩියෝස් දැම්මේ නෑ. ඒ කියන්නේ වීඩියෝස් දැම්මේ නැත්තේ මං ෂෝට් නම් ගයිස් දිගටම දැම්මා. ඒ කියන්නේ ගයිස් මම ෂෝට් පැත්තෙන් තමයි ගොඩක් දාන් ගියේ. මට වීඩියෝස් දාන්න බැරිම වුණා ගොඩක්ම. හරි ගයිස් මට තම්බ්නේල් එකක් මං පුළුවන් විදිහට දාන්නම් ගයිස්. ඒ වුණාට මට එච්චර එඩිට් කරන්නත් බෑ වීඩියෝස්. මං එච්චර ඔය මේවා කරන්නේ නෑ ගයිස්. මං ඔයාලට කලින් කිව්වා වගේ මං ෆ්‍රී ෆයර් ගහනවා. ෆ්‍රී ෆයර් වල මගේ ඇකවුන්ට් එක ගිහින් බලන්න ලෙවල් 26 තාම ගයිස්. මං පට්ටම බොටෙක්. ඒ වුණාට ගයිස් මගේ ප්ලේයින් තියෙනවා ටිකක්. හෙඩ්ෂොට් රේට් එක 23යි. හරි ගයිස්, අපි දිගට ගහගෙන යමු. මං එච්චර කතා කරන්නේ නෑ. හරිද ගයිස්, මං එච්චර කතා කරන්නේ නෑ. ගයිස් ඉස්සරහා පේනවා ඇති ඔයාලට කී එකක් තියෙනවා. ගයිස් මං ළඟ කී නම් 50 ගාණක් තියෙනවා. 50 ගාණක් නෙමෙයි දැන් තියෙන්නේ 12යි. මං ළඟ කීස් 70 ගාණක් තිබ්බා. මං ඒවෙන් බෝට්ස් ගත්තා ගයිස්. එක එක ලස්සන බෝට් තියෙන්නේ ගයිස්. මේකේ මිලියන ගණන් ගහන තියෙනවා ස්කෝර් එක. ඔයාලට ස්කෝර් එක පේනවද දන්නේ නැත. මං මේ වීඩියෝ මේක දාලා තියෙන්නේ එතනට. ආ දැන් ගයිස් පේනවා ඇති ඔයාලට. දැන් ස්කෝර් එක අන්න ගයිස් දැක්ක නේද වැඩි වුණ එක පාටම. ඒ ගයිස් ඔය බබල් එක නිසා ඒ බබල් එක මං හැම පාරකම ගන්නවා මේ එක ගහනකොට, මේ ඉවෙන්ට් එක ගහනකොට පට්ටම බබල් එක ගයිස්. ඔක පේනවා තව 50000යි තියෙන්නේ. මේකත් ඉවර කරන්න. ඊට පස්සේ අපිට මිලියන 12ක ගේමක් තියෙනවා. මිලියන 12ක් ගහන්න තියෙනවා. එතනින් මිලියන 3ක් එනවා අපිට. ඊට පස්සේ මිලියන 2කින් අපිට සරුව අන්ලොක් කරගන්න පුළුවන් ගයිස්. ඔයාලට හිතෙනවා ඇති මම ගහපු ගැහිල්ල ගයිස්. මම මේක මේ තවත් මේව ගානක් දීලා, ඒ කියන්නේ මේ කොයින් 23, කොයින් නෙමෙයි කීස් 23ක් දීලා මං ආයිත් ගත්තා මේක ගහන්න. ඒ කියන්නේ අපිට දවසෙන් දවස් තමයි මේක පටන් ගන්නේ. මං පටන් ගත්තා. ඒ කියන්නේ මේක පටන් ගත්ත දවසේ ඉඳලා මං ගහගෙන ගහගෙන ගියා. මේ මොකද්ද මේ අප්ඩේට් එක ආපු දවසේ ඉඳලා මං මේක ගැහුවා. මං අර එරුම්බූස්ද මොකද්ද? ඔයාලට කිව්ව මං ඔෆ් ගොඩ්ස්ද මොකද්ද අප්ඩේට් එක, සෝරි, ඔය එන්නේ අප්ඩේට් එක පස්සේ තමයි මං මේක ඩවුන්ලෝඩ් කරේ. ඊට පස්සේ ගයිස් මං ගැහුවා කියන්නේ ගැහුවා ගැහිල්ලක්. ඒකේ ගයිස් ටෝකන් වලට තිබ්බේ බිත්තර එකතු කරන්න. මේකේ ගයිස් තියෙන මාළු එකතු කරන්න. මේ අප්ඩේට් එක නම් අමුතුම අප්ඩේට් එකක් ගයිස්. හරි ගයිස්, මම මේකේ උපරිම ගහලා තියෙන ස්කෝර් එක තමයි මිලියන් 4. මිලියන් 4ක් මං එක දිගට ගැහුවා ගයිස්. ඒ තමයි අර මේ මං කිව්වේ අර්ත් රන් කියලා. එන්නේ අර්ත් රන් අප්ඩේට් එකේ ගයිස්. අනේ ඒ අර්ත් රන් ඉවෙන්ට් එකේ මිලියන 4ක් එක දිගට ගහන්න තිබ්බා. ඒක නිසා ගයිස් මං ඒකෙන් මිලියන් 4ක් ගැහුවේ. හරි ගයිස්, අපි 1 මිලියන් ප්ලේ කරලා මේක නවත්තලා දාමු. මේ කියන්නේ මේ ඉවෙන්ට් එක. පුළුවන් වුණොත් ගයිස් අපි තව ඉවෙන්ට් එකක් ප්ලේ කරමු. මිස්ට්‍රි හන්ඩල්ස් වගේ ඔයාලා කැමති නම් කියන්න. මිස්ට්‍රි හන්ඩල්ස් නෑ ගයිස් මං හිතන්නේ. මිස්ට්‍රි හන්ඩල්ස් මං පට්ට මාස ඉවෙන්ට් එකක්. ඒක නෑ ගයිස්. මැරතන් එක නම් ඇවිත් තියෙනවා. අර ගෑනු ළමයාගේ මැරතන් එක. ට්‍රිකිගේ අවුට්ෆිට් තුනම තියෙනවා මං ළඟ. ඒ වගේම ජේක්ගේ අවුට්ෆිට් තුනම තියෙනවා. ගයිස් හැප්පුණා නේද? ගයිස් මං වීඩියෝ එකක් බලලා මේව කරන් එන්නම්. හරි ගයිස්, මං මිෂන්ස් ඔක්කොම කම්ප්ලීට් කරලා තියෙන ගයිස්. මේ පේනවා ඇති මිෂන්ස් 30 ගහන්න තියෙන්නේ ස්කෝර් මල්ටිප්ලේ එකේ. මං ඒව ගත්තා. දැන් තියෙන බෝනස් ඒව ගන්න. ඕකේ ගයිස්, මං වීඩියෝ එකක් බලලා පටස් ගාලා ආවා ගයිස්. ඩේටා නම් තියෙනවා ඇති තරම් GB 6ක් තියෙනවා. ඒ GB 6න් තමයි ගයිස් මං මේ වීඩියෝස් බලන්නේ. අන්න ගයිස් ආයිත් අර ලැග් එක ආවා. මං ඒ ලැග් එක හදන් එන්නම්. හරි ගයිස්, මං මේ ලැග් එක හදාගත්තා. මං ටිකක් දුර ගැහුවා ගයිස්. මේ මං හිතන්නේ ලැග් එක ගයිස් මේ වීඩියෝ එක දාගෙන යන නිසාද දන්නේ නෑ. අනේ මන්ද ගයිස්, මං වීඩියෝ එක නැවතුව ගමන් මේක හරියට ගියා. හරි ගයිස්, දැන් පේනවා ඇති ඔයාලට දක්ෂයා චැනල් එකෙන් ග්‍රැනි අප්ඩේට්ස් එනවා ගයිස්. ඔන්න මට නම් කමෙන්ට් කරලා බයින්න එපා. ග්‍රැනි ගහන්න දන්නෙත් නෑ අරකයි මේකයි කියලා මේ එක එක ඒවා දාන්න එපා ගයිස්. මං එච්චර වීඩියෝස් දාන්නෙම නෑ. මට ගයිස් ඔන්න හිතුණම නිසා විතරයි මං මේක දැම්මේ මේ. නැත්තම් මං මේක දාන්නෙත් නෑ. මං එච්චර ආසම නෑ. ඒ කියන්නේ ගේම් ගහනවා ගයිස්. ඒ වුණාට මං වීඩියෝස් දැම්මෙම නෑ එච්චර. ඉතින් වීඩියෝස් විතරයි ෂෝට් නම් දැම්ම ගයිස්. ඒත් මං මේ දවස් ටිකේ දැම්මේ නෑ. මට වැඩ වැඩි. ඔයාලට ගයිස් තේරෙනවා ඇතිනේ මං කටහඬෙන් මං කොච්චර පොඩි ළමයෙක්ද කියලා. ඒකයි කේස් එක ගයිස්. මට ඉස්කෝලේ වැඩ හෙන්න ගොඩක් තියෙනවා. ඒව අතරේ තමයි ගයිස් මං මේ වීඩියෝස් දාන්නේ ඔයාලට. සතියකට ගයිස් මට වීඩියෝස් දාන්න වෙන්නේම නෑ. පුළුවන් වුණොත් ඔය සතියකට එකපාරක් වගේ මං දාන්න. ගැම්මට ඉතින් ආයි ගහනවා ගයිස්. තව 1 මිලියන් වලට චුට්ටයි තියෙන්නේ. ඔන්න බලා ගන්න ජෙට් පැක් එක එන විදිය. ගැම්මක් තමා. මං එච්චර ගහන්නේ නෑ ගයිස්. ඔයාලා දන්නව නම් අර මේ අර සුදු පාට ඩොට් එකක් පේන්නේ ගයිස් ඔයාලට වීඩියෝ එකේ. එන්නේ වීඩියෝ එකේ එන්නේ ඒක හදාගන්න විදිය පුළුවන් නම් එක්කෙනෙක් කමෙන්ට් එකක් දාන්න යන්න. මං කාලෙකින්ම වීඩියෝ එකක් දැම්මේ නෑ.. අපි බලමු ගයිස් මට කොච්චර යයිද කියලා. 1K ගැහුවා ගයිස්. Thank you. ඇත්තටම මගේ වීඩියෝස් බලලා ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරාට ගොඩක් thank you. මං ඉච්චර වීඩියෝස් දැම්මෙම නෑ. මේකට ගයිස් views 1K ගැහුවොත් එහෙම මම මගේ මූණ පෙන්වන්නේ නැති Q&A එක කරනවා. බලමු ගයිස් ඉතින් 1K පැන්නොත් ගැම්මක් තමා. මං එච්චර ලොකු YouTuber කෙනෙක් නෙමෙයි, මං පොඩිම පොඩි YouTuber කෙනෙක්. පොඩි වයසට මම මෙච්චර මේව කරලා තියෙනවා කියන්නේ ආයෝ ගැම්මන්නේ ගයිස්. ඉතින් මට පට්ටම ආසයි මගේ වීඩියෝ එකක් 1K යනවා දකින්න. සොරි ඔයාලට ඇහුණත් දන්නේ නෑ, මට ගුඩුස්සයක් ගියා. ගයිස් මගේ යාළුවෙක් ඉන්නවා නයිස් බ්‍රෝ කියලා. ඔයා සර්ච් කරාට එන්නේ නැති වෙයි ගයිස්. මං පුළුවන් වුණත් මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒක මේ ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලා ඒකෙන් ගිහිල්ලා එයාගේ චැනල් එක බලන්න. හරි ගයිස්, ඒ විතරක් නෙමෙයි, ඔයාලා මගේ යාළුවෙක් ඉන්නවා තව කැට්නැප් ද කිං කියලා. එයා කැට්නැප් ද කිං 2 කියලා එකක් තියෙනවා. තව ගයිස් එයාගේ චැනල් එකක් තිබ්බා කැට්නැප් ද කිං කියලා එක. එකේ ගයිස් එයාට මොනවා හරි වෙලා චැනල් එක ඩිලීට් කරලා තියෙනවා. මං හිතන්නේ කොපිරයිට් ඇවිදලා මොකක් හරි සීන් එකකට චැනල් එක ඩිලීට් වෙලා තියෙනවා. ඊට පස්සේ ඒ චැනල් එක නැත්තටම නැති වෙලා ගියා. එයා Google account පවා නැති වෙලා ගියා. ඊට පස්සේ ගයිස් එයා අලුතෙන් චැනල් එකක් පටන් ගන්නවා ආයෙත් කැට්නැප් ද කිං කියලාම. ඒක නිසා ගයිස් ඒ චැනල් එක ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තාම ගයිස් එච්චර සබ්ස්ක්‍රයිබර්ස්ලා නෑ මං හිතන්නේ මේ ළඟදි තමයි හැදුවේ චැනල් එක. ගයිස් මම මේ වීඩියෝ එක ඔයාලට සඳුදාට වගේ වැටෙන්න සලස්වන්නම්. ෂුවර් නෑ ගයිස් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ සෙනසුරාදා. අපි බලමු, ෂුවර් නෑ ඉතින් ඒ දවසටම දාන්න පුළුවන් වෙයිද කියලා. හරි ගයිස් ඉතින් ගැම්මක් තමයි 1 point ගැහුවේ නෑ තාම. 1 මිලියන් ගහලා තියෙන්නේ ගයිස්, ගැම්මක් තමයි. අපි 1.1 මිලියන් ගහලා නවත්තමු ගයිස්. ඒක තමයි මගේ මේක. නැත්තම් මේකේ මිලියන 2 දාලා අපි නවත්තමු. ඒ කියන්නේ මේ no floor challenge එකේ. ඒකේ අපි ඔය තියෙන ගාන මිලියන 2කට අඩු කරලා අපි මේකෙන් අවුට් වෙමු. හීතලම තමයි ගයිස් ඉතින් මං අවුට් වෙන්නේ. මං ගයිස් ඔයාලට පෙන්නුවා දැන් අර මං ළඟ එච්චර කැරක්ටර්ස්ලා නම් නෑ. මං ගයිස් ටොප් අප් කරන්නෙත් නෑ මං ෆ්‍රී ෆයර් එකේ. පොඩ්ඩක් හිර වෙනවා නම් ගණන් ගන්න එපා. ඔය පොඩ පොඩ්ඩ හිර වෙනවා. රැම් එකත් පොඩ්ඩක් කේස් මං හිතන්නේ ගයිස් මේක රැම් එක තියෙනකන් ගහන්න පුළුවන්. ඒ කියන්නේ මේක රැම් එක ගන්නට ගහන්න පුළුවන්. හරි ගයිස් අපි අවුට් වුණා. 1.1 මිලියන් උත් ගැහුවා. හරි ගයිස් ඉතින් අපි බැක් වෙමු. ගැම්මට බැක් වුණා ඉතින්. ඕකේ පේනවා ඇති ගයිස් මේකත් ගැහුවා. තව චුට්ටයි ගයිස් ඉතින් මේකත් ගහලා දාමු. පේනවා ඇති ගයිස් මම තව චුට්ටම චුට්ටයි තියෙන්නේ. දැන් මං ස්කෝර් එක ගහලා තියෙනවා තව මිලියන 5ක් ගැහුව ගමන් ගයිස් අපිට මෙන්න මේ සෙරු අන්ලොක් කරගන්න පුළුවන්. මං හරියට කිව්වම හරි ගයිස් මට හරියට මතක නෑ. සෙරුවද කොහෙද? සෙරු අපිට අන්ලොක් කරගන්න පුළුවන්. හරි ගයිස් ගැම්මක් තමයි. ඔයාලා කැමති ගේම්ස් පහලින් කමෙන්ට් කරන් යන්න. ගයිස් මෙන්න පේනවා ඇති අපිට මෙතන 250,000 දුන්නට පස්සේ සල්ලි වලින් අපිට මෙන්න මෙයාව මේ සකුරාවයි සකුරා බණ්ඩල් එකයි වගේ සකුරා බෝඩ් එකයි මෙයි එක්කෙනයි ගන්න පුළුවන්. ගැම්මක් තමා. ඕකේ මෙන්න මෙයාව ගයිස් ඔයාලට ගන්න පුළුවන් මොනවා හරි. ඕ ගයිස් හැම YouTuber කෙනෙක්ගේ ළඟම තියෙනවා Subway Surf ගහන. මොකද ගයිස් එයාලා මෙන්න මෙතනින් මේ අපේ ශ්‍රී ලංකන් මුදලින් ඔන්න ඔය ගණන් දීලා අරගෙන තියෙන්නේ. රුපියල් 200ක් දීලා ඔයාලට ගන්න පුළුවන් රුපියල් 7500ක්. ඒ වගේම රුපියල් 1000ක් දුන්නාම 40000ක් ගන්න පුළුවන්. ගයිස් ගොඩක්ම කට්ටිය ගන්නේ රුපියල් 2000ක් දීලා නවදාහ නේ අනූදාහක්. හරි ගයිස් පේනවා ඇති මිලියන් 1.25 25 මිලියන් ගන්න පුළුවන් ඔයාලට රුපියල් 20125ක් දීලා. ඒ වගේම ඔයාලට ගහන්න පුළුවන් 10000ක් දීලා ලක්ෂ 5,50,000ක් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ගයිස් ඔයාලට 25ක් ගන්න පුළුවන් කීස් රුපියල් 1000ක් දීලා. ඒ වගේම ගොඩක් කට්ටිය ගන්න රුපියල් 2000ක් දීලා ගන්න පුළුවන් ඔයාලට 55ක් කීස්. ඒ විතරක් නෙමෙයි 3375ක් දීලා නෑ 3775ක් දීලා කීස් ගයිස් මට වචන පැටලෙනවා. 125ක් ගන්න පුළුවන්. ඒ වගේම 10000ක් දීලා 350ක් ගන්න පුළුවන් කොයින්ස්. ඒ වගේම ගොඩක්ම ගන්න පුළුවන් රුපියල්. රුපියල් 20,125ක් දීලා ඔයාට ගන්න පුළුවන් කොයින් 800ක්. හරි ගයිස්, එහෙනම් ඔන්න ගැම්මක් තමයි. පේනවා ඉතින් මේ එක එක සර්ෆර්ස්ලා ඉන්නවා. රුපියල් 2000කට ගයිස් ඔයාලට මෙතනින් මේ බන්ඩල් ඔෆර් එකේ තියෙන දේවල් ගන්න පුළුවන්. මේ කැරක්ටර්ස් හතරම ඔයාලට එකපාර අන්ලොක් කරගන්න පුළුවන්. එහෙම වුණොත් මෙයා 1000 නිකන් ගන්නවා නම් මෙයාත් 1000යි ගයිස්. ඒ වගේම මෙයාත් 1000යි. ඒ නෑ, එයා ගයිස් 1750යි. ඒ වගේම මෙයාත් එක්දාස්, එයා ගයිස් වෙනම බන්ඩල් ඔෆර් එකේ ඉන්නේ. හරි ගයිස්, පේනවා ඇති ඔයාලට පින්ක්ව ගන්න පුළුවන් ඒ මුදලට. ඒ වගේම කැතීව ගන්න පුළුවන්. ඒ වගේම ආයි කවුද ගයිස් ඉන්නේ? ආයි ගයිස් මෙන්න මෙයා ඉන්නවා. කයිද කොහෙද මට හරියට ෂුවර් නෑ ගයිස් නම. ඒ වගේම මෙන්න මේ ජෙනි ඉන්නවා. ජෙනීව අරගෙන ඔයාලට ඒක ගන්න පුළුවන් ගයිස්. පේනවා ඇති මෙතන 100 100 ගන්න පුළුවන් කලෙක්ෂන් එකේ. කලෙක්ෂන් එකේ ගයිස් පේනවා ඇති මම දෙකක් කම්ප්ලීට් කරලා තියෙනවා. ඊසි පීසි එක කොහොමත් ඔයාලට ආපු ගමන්ම කම්ප්ලීට් කරන්න පුළුවන්. රුපියල් 10,000කුත් හම්බ වෙනවා එතකොට. ඒ වගේම ගයිස් ඔයාලට කලෙක්ෂන් එකේ මේ ද ඔරිජිනල්ස් එක කම්ප්ලීට් කරාම ඔයාලට කොයින් කීස් 30ක් හම්බ වෙනවා. ඒ වගේම ජම්ප් ස්ටෙයාර්ස් එකෙන් අපිට ෆ්‍රැන්ක්ව ගත්තට පස්සේ රුපියල් 25,000ක් සහ මෙන්න මේවා 40ක් අහු වෙනවා. මොනවාද ඒකට කියන්නේ ගයිස්? දන්නේ නෑ මං හරියට. ඕකේ ගයිස්, ග්‍රීන් ෆෙස්ට් කියන එකේ අපිට පේනවා ඇති යුටානි ඉන්නවා. යුටානිගේ ගැජට් අවුට්ෆිට් එක. ගැජට් අවුට්ෆිට් එකේ ගයිස් ඔහොම තියෙන්නේ. නෝමල් එක නම් මං ළඟ තියෙනවා. හරි ගයිස්, මේ බැටරි අඩු වෙලා තියෙන්නේ ගයිස්, පේනවා ඇති ඔයාලට. ගණන් ගන්න එපා ඔය මැසේජ් දුන්නා. මං හිතුණොත් ගයිස් ඒ කෑල්ල කපනවා. ඕකේ ගයිස්, මෙව්වා එනම් මට එකක්වත් නෑ. මේවා දීලා ගන්න තියෙන්නේ කීස් දීලා පාටි ටයිම් එකේ ඔය ටික. හරි ගයිස්, එහෙනම් ඉතින් අපි අද වීඩියෝ එක ඉවර කරන්න කලින් පොඩ්ඩක් ඉවෙන්ට් පැත්තට ගිහින් බලමු. හරි ගයිස්, ඔයාලට හෙට මිස්ටි හන්ඩ්‍රඩ්ස් එක ගන්න පුළුවන්. තව දවස් දෙකකින් ප්ලාන්ට් ඉන්වෙස්ටර් එකත් එනවා. හරි ගයිස්, ගැම්මක් තමයි. මෙන්න මේ ප්ලාන්ට් ඉන්වෙස්ටර් එකේ මෙන්න මේ කැරක්ටර් එක තමයි ඉන්නේ. අපිට මෙන්න මේකේ කවුද මේ සරූද කොහෙද? ඔව් ගයිස්, සරූ තමයි. බලමු. ඔව් ගයිස්, සරූ තමයි. ගයිස්, පේනවා ඇති ඔයාලට මෙතන වීඩියෝ එකක් බලලා ඔයාලට මේකේ මේ තියෙන ටයිම් එක නැති කරගන්න පුළුවන්. එතකොට පැය දෙකකට සැරයක් ගයිස් මේක ගන්න පුළුවන්. නැත්තම් ඔයාලට මේ කීස් 9ක් දීලා එකක් ගන්න පුළුවන්. හරි ගයිස්, මෙන්න තව චැලෙන්ජ් එකක් තියෙනවා සීසන් චැලෙන්ජ් එක ඔසාකාගේ. ගයිස් මට නම් ඒක එපා වෙනවා ටයිම් වලට ගහන්න තියෙන ගයිස්. අපිට ඔසාකාව ගන්න පුළුවන් මෙන්න මේකෙන්. ඕකේ අප්කමින් ඉවෙන්ට්ස් වල ගයිස් මං ප්ලාන්ට් ඉන්වෙස්ට් එකේත් වීඩියෝ එකක් දාන්නම්. හරි ගයිස්, දැන් ඔන්න අදට වීඩියෝ එක ඉවරයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං මේ වගේ වීඩියෝස් හැමදාම ගේනවා. ගයිස් ඔක්කොටම කලින් බලන්න මෙන්න මෙතන තියෙන මේවා ටික දැන් පේනවා ඇති ගයිස්. මං තාම වීඩියෝ එක එන්ඩ් කරේ නෑ. පේනවා ඇති ගයිස් අපිට මේ අලුත් අප්ඩේට් එකේ ඔය අප්ඩේට් එක ගයිස් නම නම් මං දන්නේ නෑ අප්ඩේට් එකේ කොහොම හරි සුපිරි අප්ඩේට් එකක් ගයිස්. පේනවා ඇති මං ගයිස් දෙකක්ම ගත්තා එතන තිබ්බ. මේ ගයිස් මේකේ මේ මං ආසම මෙන්න මේකේ බිමට මේ අවුට් වුණා ගයිස්. දැක්ක ඇති ඔයාලා බිම. අපි එකක් දීලා බලමු. ගයිස් පේනවා ඇති මෙතන මේ බිම. ඒ බිමට මං පට්ටම ආසයි. පොළොවේ තියෙන ඔය මොනවාද ඒක රේල්ස්, ඒ රේල්ස් වලට මං පට්ටම ආසයි ගයිස්. මොකද ඒක හෙන අමුතුයිනේ. හරි ගයිස් එහෙනම් ඔන්න අදට වීඩියෝ එක ඉවරයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං මේ වගේ වීඩියෝස් හැමදාම ගේනවා. එහෙනම් හැමෝටම බයි..